ගම්පහ දිස්ත්‍රික්කයේ පොලිස් වසම් 18ක් ආශ්‍රිතව නිරෝධායන ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. මේ ඇදිරි නීතිය නැවත දැනුම් දෙන තුරු ක්‍රියාත්මක වෙන්නේ. ඒ වගේම අපි දැනට දින 4කට පෙර සිට යම් සහනයක් ලබා දී තිබුණා. ඒ සහනය වන්නේ එම ප්‍රදේශයේ ආහාර ද්‍රව්‍ය සපයන බැලන්ස් සැල්, ඒ වගේම ඖෂධ සැල්, ෆාමසි උදෑසන 8 සිට රාත්‍රි 8 දක්වා විවෘත කිරීමට අවසර ලබා දී තිබුණා. නමුත් මේ කොවිඩ් ව්‍යාප්තිය, ඒ වගේම නිරෝධායන ක්‍රියාවලිය, ආසාදිතයින් හමුවීම, මේ සියලු කාරණා සලකලා බලලා නැවත තීරණයක් ගෙන තිබෙනවා. එම ප්‍රදේශ දින 3ක කාලයකට සම්පූර්ණයෙන්ම මහජන ගමනාගමනය, ඒ වගේම අනිකුත් වෙළඳ සැල් ඇරීම, ඒ කටයුතු සීමා කිරීම සඳහා ඒ අනුව මෙම පොලිස් බල ප්‍රදේශ 18 තුල හෙට දින සිට දින 3ක කාලයක් සඳහා වෙළඳ සැල් විවෘත කිරීම, ඒ වගේම ඖෂධ සැල් විවෘත කිරීම තහනම් වෙනවා. එසේ විවෘත කිරීමට හැකියාවක් නැහැ. හෙට අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා මේ දින 3 තුලම මේ ක්‍රියාවලිය සිදු වෙනවා. ඊට පසුව අපි ඊට අදාළ තත්ත්වය පිළිබඳව දැනුම් දෙනවා. ඒ අනුව ඇදිරි නීතිය ක්‍රියාත්මක වන පොලිස් බල ප්‍රදේශ 18 හි වෙළඳ සැල් ආදිය විවෘත කිරීමට හැකියාවක් තිබෙන්නේ අද රාත්‍රී 8 දක්වා පමණයි. අඟහරුවාදා, බදාදා, බ්‍රහස්පතින්දා දිනවල ඒවා විවෘත කිරීම සපුරා තහනම් වෙනවා. ඒ වගේම මේ ප්‍රදේශ හරහා වාහනවලට ගමන් කරන්නට පුළුවන්. කිසිම අවස්ථාවක මේ ප්‍රදේශ වලින් යම් පුද්ගලයින් තම වාහනයට නංවා ගැනීම, ඒ වගේම එම පුද්ගලයින් වාහනයෙන් බැස්සවීම සිදු නොකළ යුතුයි. මේ සම්බන්ධයෙන් හැම කෙනාම අවධානය යොමු කරන්න ඕනේ. ඉතා දැඩිව මේ ප්‍රදේශවල මේ තත්ත්වය මේ දින තුන තුළ ක්‍රියාත්මක කරනවා. ඒකට හේතුව ඒ කොවිඩ් ආසාදිතයින් හමුවීම, ඒ වගේම නිරෝධායන ක්‍රියාවලිය අඛණ්ඩව පවත්වාගෙන යාම කියන කාරණා සලකා බලා. කෙසේ වෙතත් මේ ප්‍රදේශවල පවතින පාසල්වල, ඒ වගේම විශේෂ විභාග මධ්‍යස්ථානවල උසස් පෙළ විභාගය පැවැත්වෙනවා. මේ ක්‍රියාදාමය නිසා උසස් පෙළ විභාගයට පෙනී සිටින සිසුන්ට කිසිම බාධාවක් ඇතිවන්නේ නැහැ. ඔවුන්ගේ දිනදා කටයුතු ඒ ආකාරයටම විභාග ක්‍රියාවලියට අනුගතව සිදු කර ගැනීමට හැකියාවක් ලැබෙනවා. මේ ප්‍රදේශවල විභාග මධ්‍යස්ථානවල සිටින සිසුන්ට මේ තත්ත්වය කිසිම බාධාවක් වන්නේ නැහැ. ඒ සඳහා අපි අවශ්‍ය උපරිම පහසුකම් සලසා තිබෙනවා. මීට අමතරව අපි සඳහන් කරන්න ඕනේ, දැන් දින දෙකකට පෙර නිරෝධායන මධ්‍යස්ථානයක සිටි පොලිස් කොස්තාපල් රියදුරෙක් ඔහු යම් නොමනා ක්‍රියාවක යෙදුණා කළුතර ප්‍රදේශයේදී. ඒ රියදුරා වැඩ තහනමට ලක් කර තිබෙනවා. ඒ වගේම වහාම ක්‍රියාත්මක කරන පරිදි ඔහුගේ සේවය අත්හිටවලා තියෙනවා. ඒ වගේම ඔහු දැනටත් නිරෝධායන ක්‍රියාවලියේ නිරත වෙනවා. එම රියදුරා සම්බන්ධයෙන් අධිකරණයට කරුණු වාර්තා කර තිබෙනවා. ඔහුගේ නිරෝධායන ක්‍රියාවලිය අවසන් වූ වහාම ඔහු නිරෝධායන රීතීන් වලට පටහැනිව කටයුතු කිරීමට අදාළව නඩු පැවරීම සිදු කරනු ලබනවා. ඒ අනුව විශේෂයෙන්ම 90,000ක් ඉන්න පොලිස් සමුදාවේ මේ වගේ එක් සමාජිකයෙක් මේ ආකාරයට කටයුතු කිරීම අපි කිසිසේත් අනුමත කරන්නේ නැහැ. ඒ නිසා ඒ නිරෝධායන ක්‍රියාවලියට අනුගත නොවීම නිසා ඔහුගේ සේවය අත්හිටවලා තියෙනවා. ඒ වගේම ඔහුගේ දැනට ඔහු නිරෝධායන මධ්‍යස්ථානයේ රඳවලා තබලා තියෙනවා. එම ක්‍රියාවලිය අවසන් වෙච්ච හැටියෙම ඔහුට විරුද්ධව නඩු පැවරීමට ක්‍රියා කරනවා. නිරෝධායන සහ රෝග වැළැක්වීමේ ආරක්ෂා පනත වගේම ශ්‍රී ලංකාවේ අපරාධ නීතිය වන දණ්ඩ නීති සංග්‍රහයේ ප්‍රතිපාදනය යටතේ. ඉතින් ඒ නිසා අපි හැම කෙනාටම දැනුම් දෙන්නේ කිසිම අවස්ථාවක නිරෝධායන ක්‍රියාවලියට බාධා කරන්න එපා, නිරෝධායන ක්‍රියාවලියට අකුල් හෙලන්න එපා, නිරෝධායන ක්‍රියාවලියට අනුගතව කටයුතු කරන්න. අපේම පොලිස් නිලධාරීන්ටත් අපි ඒ ආකාරයට ඉතා දැඩිව ඒ නීතිය ක්‍රියාත්මක කරනවා. ඒ නිසා මහජනතාවත් ඒකට අකුල් හෙලීමක් එමු නැත්නම් එයට විරුද්ධව කටයුතු කරොත්, විරුද්ධත්වය පෑවොත් එයට විරුද්ධව නීතිය ක්‍රියාත්මක කිරීමට සිදු වෙනවා. එමෙන්ම විශේෂයෙන්ම අපි තවත් කාරණයක් ජනතාවගේ ඉල්ලා සිටින කැමැති, පොලිස් වසම් 18ක ඇදිරි නීතිය ක්‍රියාත්මක වෙනවා. තවත් ග්‍රාම සේවා වසම් දෙකක් මන්නාරම් ප්‍රදේශයේ හුදකලා කර තිබෙනවා. නමුත් අනිත් ස්ථානවල සාමාන්‍ය පරිදි සාමාන්‍ය කටයුතු සිදු වෙනවා. එසේ සාමාන්‍ය කටයුතු සිදු වුණත් ඔබගේ සංචරණය, ගමන් කිරීම හැකිතාක් සීමා කරන්න
හැකිතාක් අත්‍යවශ්‍යම කටයුත්තකට ඇරෙන්නට නිවසින් එළියට යන්නට එපා. ඒ වගේම නිවසින් පිටතට යාමේදී සැලසුමක් ඇතුව නිවසින් පිටතට යන්න. එහෙම නැත්නම් උදේට එක් වරක්, දවල්ට එක් වරක්, හවසට එක් වරක් විවිධ භාණ්ඩ මිලදී ගැනීමට යාම යම්කිසි ආකාරයක ඔබගේ ඔබට අවදානමක් සිදු වෙන්නට පුළුවන්. ඒ වගේම එය නිවසේ ඉන්න අනිත් අයටත් අවදානමක් වෙන්නට පුළුවන්. ඒ නිසා මේ තත්ත්වය වළක්වා ගැනීමට අවශ්‍යම කටයුත්තකට ඇරෙන්න ඔබගේ සංචරණය සීමා කරන ලෙසට විශේෂයෙන්ම අපි ඉල්ලා සිටිනවා පොලිසිය හැටියටත් සෞඛ්‍ය අංශ හැටියටත්. විශේෂයෙන්ම ත්‍රිරෝද රථ ඉමන් නැත්නම් වෙනත් කුලී රථවල ගමන් කිරීම ආදී සිදු කරලා තියෙනවා. නමුත් ඒ වෙනත් අය සමග කවුද ගමන් කළේ කුමන ස්ථානෙටද ගියේ කියන කරුණු අනාවරණය වෙලා නැහැ. ඉතින් ඒ නිසා අපි ඉල්ලීමක් කරන්න කැමති විශේෂයෙන්ම ත්‍රිරෝද රථ ඒ වගේම කුලී රථ වෙනත් ආකාරයේ කැබ් රථ ආදිය පදවන රියදුරන්ගෙන් ඔබගේ වාහනේ ගමන් කළේ කවුද කියලා සනාථ කර ගැනීමට යම් වැඩපිළිවෙලක් ඔබ විසින්ම සකස් කරගන්න. යම් අවස්ථාවකදී ප්‍රශ්නගත තත්වයක් ඇති වුණොත් මේ ගමන් කළ අය පිළිබඳව යම් තොරතුරක් ඔබට ලබා දීමට හැකි වෙන්න ඕනේ. මේක විශේෂයෙන්ම අපි කරන්නේ ඉල්ලීමක් හැටියටයි ඒ රියදුරු මහතුරුන්ගෙන්. එයට හේතුව සමහර පුද්ගලයන් පිළිබඳව විමර්ශනය කිරීමේදී තොරතුරු ලබා ගැනීමේදී ඔවුන් රථයකට ගොඩ වෙච්ච බව සඳහන් වෙනවා. ඒ වගේම එතනින් එහාට තොරතුරු අපිට හොයාගන්න බැරි වෙලා තියෙනවා. ඉතින් ඒ නිසා විශේෂයෙන්ම රට තුල කොවිඩ් අවදානම ඉතා දැඩිව තිබෙන නිසා අපි ඉල්ලා සිටිනවා ත්‍රිරෝද රථවලින් කුලී රථවල රියදුරන්ගෙන් ඔබගේ රථයට ගොඩ වුණේ කවුද, කොතනින්ද බැස්සේ, කොතනින්ද ගොඩ වුණේ කියන කාරණේ පිළිබඳව යම් අවබෝධයක් ලබා ගන්න ඔබ විසින්ම යම් වැඩපිළිවෙලක් සකස් කරන්න කියලා. ඒ වගේම විශේෂයෙන්ම හැම කෙනෙක්ගෙම ඉල්ලා සිටිනවා තමන්ගේ නිවසින් එළියට බැහැලා රැකියාවට වෙන්න පුළුවන්, නැත්නම් ව්‍යාපාරික කටයුත්තකට වෙන්න පුළුවන්, නැත්නම් වෙනත් කටයුත්තකට වෙන්න පුළුවන් ඔබ ගමන් කරන්නේ. ඔබ දිනපතා ඔබගේ ගමන් කිරීම පිළිබඳව ඔබ අතේ තියෙන ස්මාර්ට්ෆෝන් එක එමත් නැත්නම් දිනපොතක එමත් නැත්නම් කුමන ආකාරයක යම් සටහනක් තබා ගන්න, යම් කිසි අවස්ථාවකදී සෞඛ්‍ය ආරක්ෂිත ක්‍රමයකට අපිට අවනත වෙන්න වුණොත් ඔබගේ සංචරණයේ පිළිබඳව අපට යම් අවබෝධයක් ලබා ගන්න පුළුවන්, සෞඛ්‍ය අංශවලට යම් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. සමහර වෙලාවට දින දෙක තුනක් ගතවන විට ඔබටම මතක නැති වෙන්න පුළුවන් ඔබ ගිය ස්ථාන පිළිබඳව. සමහර විට එය ව්‍යාපාරික ස්ථානයක්, වෙළඳ පොලක්, බස් නැවතුම් පොලක් මෙවැනි තැනක් වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා සෑම විටම ඔබ ගමන් කළේ කොහාටද කියන කාරණේ පිළිබඳව ඔබට හැකියාවක් තියෙනවා නම් අවම වශයෙන් දින 7-8ක කාලයක් තුළ ඔබගේ සංචරණයේ සිදුවෙච්ච තැන් මතක තබා ගන්න, නැත්නම් සටහන් කරලා තියාගන්න ඒ උපකාර වෙනවා. මෙයත් අපි විශේෂයෙන්ම ඉල්ලීමක් හැටියටයි ජනතාවගෙන් කරන්නේ. අපි විශ්වාස කරනවා රටේ ජනතාව ඒ ඉල්ලීමට අවනතව කටයුතු කරයි කියලා. මෙවැනි උණුසුම් පුවත් වීඩියෝ කාටත් කලින් දිනපතා දැනගන්න බෙල් සලකුණ ඔබ SL Breaking subscribe කරන්න.